ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL ෆොටෝ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක අරන් ආවේ ටිකක් වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. මොකද කියනවා නම් මෙච්චර කල් මගේ channel එකේ කිසිම iPhone review එකක් මේ වෙනකම්ම කරලා නැහැ මම. ඉතින් හුඟ දෙනෙක් ගිල්ලීම් පරිදි මම හිතුවා ඉස්සරහට iPhone reviews කරන්න. වගේම තමයි ලංකාවේ හුඟ දෙනෙක් පුරුදු වෙලා ඉන්නවා මේ වෙනකොට use කරපු iPhone මිලදී ගන්න. අන්න ඒ දෙයට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයා second hand iPhone එකක් මිලදී ගන්නව නම් ගන්න කලින් ඔයා සැලකිලිමත් විය යුතු කරුණු 10ක් ගැන කොහොමුණත් මෙන්න මේ කරුණු 10 ගැන ඔයා ගොඩක් හොඳට සැලකිලිමත් වුණොත් ඔයාට ගොඩක් හොඳ මට්ටමේ second hand iPhone එකක් ඔයාලට මිලදී ගන්න පුළුවන්. කොහොමුණත් මීට මාසෙකමාරකට විතර කලින් මම community post එකක් දැම්මා ලංකාවේ ඔයාට second hand iPhone ගන්න හොඳම තැන් කිහිපයක් ගැන recommend කරනවා කියලා. ඉතින් ඒකට උදව්වක් විදියට තමයි මම එතනින් shop එකක් mention කරත් එතනට ගියාට පස්සේ මම මෙන්න මේ කියන දේවල් ඔයාලා හොඳට හොයලා බැලුවොත් ගොඩක් හොඳ මට්ටමේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් second hand iPhone එකක් ඔයාලට එතනිනුත් හොයාගන්න පුළුවන් වේවි. ඉතින් මේ වීඩියෝ එක iPhone එකක් ඇත්තටම ගන්න කෙනෙක්ට විතරක් නෙමෙයි. ඔයාලා ළඟ දැනට iPhone එකක් තියෙනවා නම් ඒක ඉදිරියේදී විකුණන්න බලාපොරොත්තු වෙනවා නම් ඒකටත් පොඩි ගයිඩ් එකක් විදියට මේකේ තියෙන දේවල් ඔයා පොඩ්ඩක් හොඳට සැලකිලිමත් වෙන්න. මොකද විකුණනකොට ගොඩක් හොඳට රීසෙල් වැලියු එකත් එක්ක ඔයාලට මේක සෙල් කරන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. අපි මුලින්ම iPhone එකක් මිලදී ගන්න කෙනෙක්ට වඩා ඔයාලා දැනට iPhone එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔය iPhone එකක් අරගන්න හිතාගෙන ඉන්න සහ ඒක කාලයකට පස්සේ සෙල් කරන්න හිතන් ඉන්නවා නම් මතක ඇතුව ඔයා පාවිච්චි කරන iPhone එක විතරක් මේන්ටේන් කරන්න නැතුව පුළුවන් නම් box එකේ තියෙන accessories ටිකත් මේන්ටේන් කරන්න try එකක් දෙන්න. මොකද ඔයාට විකුණනකොට ගොඩක් ලොකු benefit එකක් වෙනවා accessories පාවිච්චි කරලා නැත්තම්. මොකද සාමාන්‍යයෙන් iPhone එකක් මිලදී ගන්න කෙනෙක් iPhone එකකට විතරක් සීමා වෙන්නේ නැහැ. සමහර වෙලට Mac එකක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් iPad එකක් තියෙන්න පුළුවන්. ඉතින් ඒ වලට එන්නේ බොහෝ දුරට lighting cable හින්දා ඔයාලට එක cable එකකින් devices කීපයක්ම charge කරගන්න පුළුවන්. ඒකෙන් හින්දා device එක මිලදී ගන්නකොට හම්බෙන headset එක, charger brick එක වගේ දේවල් පාවිච්චි කරන්න නැතුව තියාගත්තොත් ගොඩක් හොඳ resale value එකක් තියාගන්න පුළුවන්. ඔයාගේ phone එක sell කරන්න හිතාගෙන ඉන්නවනම්. කොහොමනත් දැන් අපි කතා කරමු මොබයිල් ෆෝන් එකක් ගන්න ඉන්න කෙනෙක් විශේෂයෙන්ම සැලකිලිමත් විය යුතු කාරණා 10ක් ගැන. ඒකෙදි පළවෙනි කාරණා විදියට ලංකාවේ ගොඩක් අපිට සෙකන්ඩ් හෑන්ඩ් ෆෝන් හම්බෙන්නේ එක්ක යාළුවෙක්ගෙන්වත් එහෙම නැත්නම් යාළුවෙක්ගේ යාළුවෙක්ගෙන්වත් නෙමෙයි. ගොඩක් වෙලා අපිට ෂොප් එකකින්. ඒ තැන්වල ගොඩක් තියෙන්නේ පිටරටින් ගෙන ආපු ෆෝන්. එහෙම නැත්නම් ඉම්පෝර්ට් ෆෝන් කියන්න පුළුවන්. ඉතින් මේ වලත් කාණ්ඩ දෙකක් තියෙනවා. එකක් තමයි කම්පැනි එකේම ෆැක්ටරි අන්ලොක් කරලා එවන මොබයිල් ෆෝන් එක සහ කැරියර් ලොක්ස් ෆෝන් තියෙනවා. ඉතින් ගොඩක් දුරට ෂොප් වල අපිට කැරියර් ලොක් ෆෝන් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ගොඩක් තියෙන්නේ ෆැක්ටරි අන්ලොක්. හැබැයි යාළුවෙක්ගෙන් හෝ පිටරටින් ළඟදී ආපු කෙනෙක්ගේ මොබයිල් ෆෝන් එකක් මිලදී ගන්න මෙන්න මේ කැරියර් අන්ලොක් එක කියන එක විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. මොකද කියනවනම් ෆැක්ටරි අන්ලොක් කියන්නේ අපි මොබයිල් ෆෝන් එක මිලදී ගන්නකොට සම්පූර්ණම ගාණ ගෙවලා මිලදී ගන්න ෆෝන් එකකට. හැබැයි කැරියර් ලොක් කියන්නේ ඔයාලා දන්නේ නැති ජපානයේ, කොරියාවේ සහ බොහෝ රටවල් වල අපිට හම්බෙන්නේ SIM එකත් එක්ක මොබයිල් ෆෝන් එක. එතකොට අපිට මෙන්න මේ iPhone එකට සම්පූර්ණම ගාණ ගෙවන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඔයාලා තියෙන මාසෙට පොඩි ගාණක් ගෙවලා අවුරුද්දකට හෝ දෙකකට හෝ තුනකට වගේ කොන්ට්‍රැක්ට් පීරියඩ් එකකට මෙන්න මේ මොබයිල් ෆෝන් එක පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේ අවස්ථාවල ලංකාවට එන ගොඩක් අය මාසයක් හෝ දෙකක් අන්නේ කැරියර් පීරියඩ් එක ඉවර වෙන ලං කරලා ෆෝන් එක විකුණනවා. ඉතින් අන්න ඒ අයගෙන් අනිවාර්යෙන් ප්‍රවේශම් වෙන්න. මොකද එයාලා ගොඩක් වෙලාවට RSIM හෝ Magic SIM එකක් දාලා ඔයාලට මේ device එක විකුණන්න පුළුවන්. හැබැයි factory unlock එකක් ගත්තොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ලෝකේ ඕනම තැනක ඕනම SIM එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මතක ඇතුව factory unlock සහ carrier locks කියන එක දෙක පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මේක අපිට එමි නම්බර් එක හරහා චෙක් කරගන්නත් පුළුවන්. ඉතින් ඒකට ගොඩක් ලේසි. ඔයාලට කරන්න තියෙන්නේ එමි එක කොපි කරලා එමි එක චෙක් කරන්න පුළුවන් වෙබ්සයිට් එකට ගියාට පස්සේ අපිට මේක factory unlockද එහෙම නැත්නම් carrier lockද කියලා ගොඩක් ලේසියෙන් identify කරගන්න පුළුවන් හින්දා මතක ඇතුව ආ මොබයිල් ෆෝන් එකක් මිලදී ගන්න යනවා නම් තවත් ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න පුළුවන් device එකක් කරන් යන්න. මොකද එතනදී තමයි අපිට ඉක්මනට මේ එක චෙක් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙන් බලද්දී ඉම්පෝර්ටන්ට් ෆෝන් එකක් ගන්නවා නම් පුළුවන් තරම් ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ ෆැක්ටරි අන්ලොක් කරපු මොබයිල් ෆෝන් එකක් මිලදී ගන්න. දෙවෙනි කාරණාව තමයි ඔයා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ ඔයා ගන්න Apple ෆෝන් එකට country restriction එකක් දාලා තියෙනවද කියලා. මොකද කියනවා නම් international release කරන කිසිම iPhone එකකට ඒ ප්‍රශ්නේ නැහැ. හැබැයි ඔයාලා දන්නවා Dubai වල release කරන ෆෝන් වල ගොඩක් වෙලාවට FaceTime වැඩ කරන්නේ නැහැ සහ Siri එක මීට කාලයකට කලින් වැඩ කරේ නැහැ. හැබැයි දැන් නම් වැඩ කරනවා. සහ FaceTime එකක් දැන් එන අලුත්ම ෆෝන් වලට කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා කියලා මට දැනගන්න හම්බුණා. ඒකෙත් iPhone 12 හෝ 11 series එකේදී විතරක්. හැබැයි ඊට කලින්
ආපු device වල අපිට තාමත් FaceTime එක වැඩ කරන්න නැති හින්දා ඔයා FaceTime එකට ගොඩාක් ලොකු පාවිච්චියක් වෙන්නේ නැත්නම් ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ Dubai version එකක් ගත්තට. මොකද ඒ වල quality control එකේ කිසිම වෙනසක් නැහැ. එකම iPhone එක තමයි Dubai, Japan, Korea සහ international වලට යන්නේ. ඒ වගේම තමයි ජපන් සහ කොරියන් ෆෝන් වලත් ඔයාලා දන්නවා ඇති ෂටර් සවුන්ඩ් එක සහ ස්ක්‍රීන්ෂොට් එකක් ගහනකොට අපිට ඒකේ තියෙන ශබ්ද නවත්තන්න බෑ. ඒක ඒ රටේ තියෙන රිස්ට්‍රික්ෂන් එක. මොකද ඔයාලා දන්නවා ඇති ජපාන් ළමයි ගොඩක් කොටට අඳින හින්දා ගොඩක් ඉස්කෝල ළමයි ෆොටෝස් ගහනවා හොරෙන්. ඉතින් ඒක නවත්තන්න තමයි ෂටර් සවුන්ඩ් එක නවත්තන්න බැරි වෙන්නේ යාලා හදලා තියෙන්නේ. කොහොම නමුත් ඔයාලා ලංකාවේදී ජපන් හෝ කොරියන් ෆෝන් එකක් මිලදී ගන්නවා නම් මම හිතනවා මේක ගොඩක් හොඳයි කියලා. මොකද කියනවා නම් අපිට අවුලකට තියෙන පබ්ලික් ප්ලේස් එක කැමරා එක ඔන් කරලා ෆොටෝ එකක් ගන්නකොට සද්ද ඇහෙන එක විතරයි. ඉතින් කොහොමද සද්ද ඇහෙනවනේ ඕනම ෆෝන් එක. නමුත් ලංකාවේදී ගොඩක් අය මතයක් හදාගෙන ඉන්නවා ජපන් සහ කොරියන් කියන්නේ ටිකක් ගණන් අඩුවෙන් විකුණ ගන්න පුළුවන් සහ ගණන් අඩුවෙන් ගන්න පුළුවන් කියන එක. ඉතින් මම කියනවා ඉන්ටර්නැෂනල් ජපන් කොරියන් හෝ ඩුබායි කියන කිසිම එකක මෙන්න මේ රටෙන් දාපු නීති රීති වලට අනුව තමයි යාලා මේ සද්ද ඔෆ් කරනවද නැද්ද කියන එක තීරණය කරලා තියෙන්නේ. හැබැයි ලංකාවේදී මිලදී ගන්නකොට අපිට රුපියල් 20000ක විතර ප්‍රයිස් එකේ ગેප් එකක් බලා ගන්න පුළුවන් නේද? මම හිතනවා iPhone X එකක් සාමාන්‍යයෙන් අපි හිතමු ලක්ෂයකට යනවා කියලා. හැබැයි ආයේ ජපන් එකක් හරි කොරියන් එකක් හරි ගන්නවා නම් රුපියල් 80000කට විතර මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙම බලද්දි මම කියනවා පුළුවන් නම් ඉන්ටර්නැෂනල් එකකට යනවට වැඩිය රුපියල් 20000ක විතර ලාභයක් තියාගෙන ජපන් හෝ කොරියන් එකක් ගත්තට කිසිම වෙනසක් නැහැ. මොකද එකම ෆෝන් එක තමයි මේක. නමුත් ලංකාවේ එක ෂොප් වලින්ම හදපු මතයක් තමයි ඉන්ටර්නැෂනල් එක විතරයි හොඳ, අනිත් ඒවා එකක්වත් හොඳ නැහැ කියලා. ඊළඟට ඔයා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයා ගන්න ෆෝන් එක මේක රීපබ්ලිෂ් එකක්ද එහෙම නැත්නම් රීප්ලේස්මන්ට් යුනිට් එකක්ද කියලා. සාමාන්‍යයෙන් මෙන්න මේ රීප්ලේස්මන්ට් සහ රීපබ්ලිෂ් කියන එකේ වෙනස මුලින්ම දැනගනිමු. සාමාන්‍යයෙන් රීපබ්ලිෂ් එකක් කියන්නේ ඔයා හිතන්නකෝ අලුතෙන්ම iPhone එකක් මිලදී ගත්ත කියලා. ඉතින් මේක මිලදී ගත්තට පස්සේ සමහර විට ඔයාට ඒක ෆැක්ටරි එකෙන්ම ආපු network issues තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඩිස්ප්ලේ එකේ මොනවා හරි issues තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ගැන ඔයා කම්ප්ලේන්ට් කරලා Apple Care warranty එකට දැම්මට පස්සේ යාලා ඔයාට රීප්ලේස්මන්ට් එකට වෙන යුනිට් එකක් දෙනවා. මේක බොහෝ දුරට අලුත් යුනිට් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රීපබ්ලිෂ් යුනිට් එකක් වෙන්නත් පුළුවන්. ඒක කොහොමනත් රීපබ්ලිෂ් යුනිට් එකක් කියන්නේ ඔයාලා මේක යවුවට පස්සේ මේක ආයි Apple ෆැක්ටරි එකට යනවා. ෆැක්ටරි එකට ගිහිල්ලා මේකේ තියෙන අඩුපාඩු ඔක්කොම හදලා ආයි පාරක් quality control කරලා මේක ආයි ස්ටෝර් එකට එවනවා. ඉතින් එහෙම එවන එකේදී box එකෙන්ම ගහලා යනවා රීපබ්ලිෂ් කියලා. ඉතින් ඒක රීපබ්ලිෂ්. ඒ වගේම රීප්ලේස්මන්ට් යුනිට් එකක් කියන්නේ අර කලින් කිව්වා වගේ ඔයාලා මේක Apple Center එකට බාර දුන්නාට පස්සේ එතකන් ඔයාට පාවිච්චි කරන්න දෙන device එකට ඉතින් මේක ඔයාට දිගටම පාවිච්චි කරන්න පුළුවන්. බොහෝ දුරට රීපබ්ලිෂ් device එකකට අපිට පාවිච්චි කරපු mobile phone එකේ warranty එක තිබ්බනම් මාස 6ක් තව මේකට මේ මාස 6 apply කරලා ඔයාලට මේක මිලදී ගන්නත් පුළුවන්. ඉතින් එහෙම කියලා republish එකේ සහ replacement unit එකේ අපිට ගොඩාක් ලොකු වෙනස්කම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොමුණත් මේක ලේසියෙන්ම identify කරගන්න හම්බෙන්නේ මේකේ තියෙන model number එකෙන්. සාමාන්‍යයෙන් මේකේ M අකුර එනවා නම් අනිවාර්යයෙන්ම මේක 100%ක්ම brand new unit එකක්. හැබැයි මේකේ N කියලා සඳහන් වෙනවා නම් මේක replacement unit එකක් වෙනවා. ඒ වගේම F කියලා සඳහන් වෙනවා නම් මේක republish unit එකක්. ඉතින් ඔන්න ඔය model number එකෙන් විතරයි අපිට හොයාගන්න හම්බෙන්නේ මේක brand new ද republished ද replacement unit එකක්ද කියලා. ඒ වගේම තමයි ඔයා iPhone එකක් මිලදී ගන්නකොට අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ මේකේ තියෙන warranty period එක. හැබැයි දැන් නම් ලංකාවේ ගන්න ගොඩක් device වල අපිට warranty එකක් ලොකුවට බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද දැන් තියෙන iPhone 11 සහ 12 වලට කොහොමත් අවුරුද්දක් තියෙනවා. හැබැයි ඔයා මිලදී ගන්න iPhone X එකක් නම් එහෙම නැත්නම් 8 plus 7 plus 6s 6 වගේ එකක් නම් කොහොමත් අපිට warranty period එකක් හම්බෙන්නේ නැහැ. හැබැයි ඔයා 11 එකක් හරි 11 Pro 12 වගේ එකක් මිලදී ගන්නවා නම් ඒකේ warranty එකක් තියෙනවා නම් ඒක ගොඩක් හොඳයි මිලදී ගන්න. මොකද කියනවා නම් warranty එක ඉවර වෙන්න ඔයාට එක දවසක් තිබ්බත් ඒ කියන්නේ ආසන වශයෙන් දවස් 360ක් ගෙවුණත් ඊටු දවස් කිහිපය තිබ්බත් ඔයාට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ warranty එක දික් කරගන්න සල්ලි ගෙවලා. ඉතින් එහෙම බලද්දී අපිට තව අවුරුද්දක් warranty එක add කරගන්න පුළුවන් warranty period එක ඉවර වෙලා නැත්තම්. මේකත් ගොඩක් plus point එකක්. ඔයා මිලදී ගන්න device එකේ warranty period එකේ පොඩි හරි කාලයක් ඉතුරු වෙලා තියෙනවා. අනිත් කාරණාව තමයි සාමාන්‍යයෙන් Android device එකකට වඩා ඔයාලා දැකලා ඇති iPhone වල second hand market එකත් වැඩි හින්දා ඉක්මන් වගේ site වල සහ Facebook එකේ අපිට ගොඩක් iPhone විකුණන ads බලා ගන්න පුළුවන්. ඉතින් කොහොමුණත් මේවල ගොඩක් අපිට බලා ගන්න හම්බෙන්නේ බොරු ads. මොකද කියනවනම් සමහර තැන් වල තියෙනවා iPhone X එක රුපියල් 50000යි 60000යි ඔය වගේ range එකේ. සාමාන්‍යයෙන් ඉතින් ඇත්තටම ලංකාවේ iPhone X එකක් 50000ට 60000ට මිලදී ගන්න බෑ. ඉතින් එහෙම බලද්දි ගොඩක් වෙලාවට ඔයාලා බලන්න එකේ අපිට contact number එකක් නැහැ, chat කරන්න විතරයි පුළුවන්. එහෙම නැත්නම් contact number එකක් තිබ්බත් එයාලා public meet වෙන්නේ නැහැ. ඉතින් ඒකෙ හින්දා ඔයාලා මතක ඇතුව මෙන්න මේ වගේ online විකුණන්න තියෙන
ෆෝන්ස් වලට පොඩ්ඩක් කල්පනාකාරීව මිලදී ගන්න උත්සාහ කරන්න. මොකද ගොඩක් තැන්වල අපිට හම්බෙන්නේ ගණන් අඩුවට දාලා තියෙන්නේ. ගොඩක් වෙලාවට එක්ක කොපි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ෆෝන් එකක්වත් නැතුව නිකන් ඇඩ් එකක් දාලා ඔයාගේ ළඟ තියෙන සල්ලි බැංක් එකට දාගෙන කුරියර් කරනවා කියලා ඔය වගේ ලොකු ප්‍රශ්න මේ වෙනකොට ලංකාවේ වෙලා තියෙන හින්දා ඔන්ලයින් මාකට් එකෙන් මේක මිලදී ගන්නකොට ගොඩක් සැලකිලිමත් වෙන්න සහ මම නම් රෙකමන්ඩ් කරන්නේ iPhone 9 මිලදී ගන්නවා නම් පුළුවන් නම් ෂොප් එකකටම ගිහිල්ලා මොකද සෙකන්ඩ් හෑන්ඩ් විකුණන ඕන තරම් ෂොප් තියෙනවා. ඔයාලා මේක අතට අරගෙන පාවිච්චි කරලා බලලම මිලදී ගන්න කියලා. ඊළඟ 6 වෙනි කාරණාව තමයි ඔයාලා iPhone එකක් මිලදී ගන්නවා නම් අර මම මුලින් කියපු දේවල් එක්ක මේකේ තියෙන ෆිසිකල් කන්ඩිෂන් එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. මොකද කියනවා නම් iPhone එකක් මිලදී ගන්න යන හුඟ දෙනෙක් සමහර විට පළවෙනි අවස්ථාව වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කෙනෙක්ට ටිකක් අමාරුයි ගොඩක් හොඳ iPhone එකක් තෝරගන්න. හැබැයි ඔයා මීට කලින් iPhone පාවිච්චි කරලා දිනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. අතට ගත්ත ගමන් ඔයාලට තේරෙනවා මේකේ තියෙන ෆිසිකල් කන්ඩිෂන් මොන වගේද සහ ඔයා තෝරගන්න ඕනේ මොන වගේ ෆෝන් එකක්ද කියලා. හැබැයි ඔයා පළවෙනි පාරට iPhone එකක් මිලදී ගන්නවා නම් විශේෂයෙන්ම මේකේ තියෙන ස්ක්‍රැච් සහ ඩෙන්ට් ගැන ඔයා වැඩියෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද කියනවා නම් සාමාන්‍යයෙන් ස්ක්‍රැච් කියන එක සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් දෙයක්. ඕනම තැනක බෑක් කවර් එකක් දැම්ම හෝ නැතා බෑක් එකේ හීරෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඩිස්ප්ලේ එකත් හීරෙන්න පුළුවන්. ඒකින්ද ස්ක්‍රැච් ගැන ගොඩාක් ලොකුට හිතන්න එපා. හැබැයි කොහේ හරි මේක තැලිලා සහ කැඩිලා වගේ තියෙනවා නම් ඒව ගැන පොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. විශේෂම කාරණා මෙන්න මේ කෝනස් 4. මෙන්න මේ කෝනස් 4 තැලිලා තියෙනවා නම් මම නම් කියන්න පුළුවන් නම් ඒ ෆෝන් එක මිලදී ගන්න එපා. මොකද කියනවා නම් මෙන්න මේ සයිඩ් කෝනස් වල තමයි අපිට විශේෂයෙන්ම මොබයිල් නෙට්වර්ක්ස් වල ඇන්ටනා බෑන්ඩ් සහ Wi-Fi බෑන්ඩ්ස් තියෙන්නේ. සහ කැමරා එකත් මෙන්න මේ කෝනස් වලට ලං වෙලා තියෙන හින්දා ගොඩක් වෙලාවට එකපාරක් හෝ තැලිලා තිබ්බොත් සමහර විට අනාගතයේදී කැමරා එකේ ඉෂුස් එන්න පුළුවන්, නෙට්වර්ක් ඉෂුස් එන්න පුළුවන්. ඒ වගේම කෝල් එකක් ගන්නකොට සිග්නල් ඉෂුස් පවා එන්න පුළුවන්. මෙන්න මේ වගේ කෝනස් 4 කොහේ හරි තැලිලා තියෙනවා නම්. ඒ වගේම තමයි ඩිස්ප්ලේ එකේ කෝනස් වලත් බලන්න පොඩි තැන් තියෙනවා අපිට පේන්නේ නැහැ. සමහර වෙලාවට ටෙම්පර්ඩ් එකක් ගාලා ඒවා වහලා තියන්නත් පුළුවන්. ඒකින්ද iPhone 9 මිලදී ගන්නවා නම් ඒකේ ටෙම්පර්ඩ් එකක් ගහලා තියෙනවා නම් මතක ඇතුව ටෙම්පර්ඩ් එකත් ගලවලා බලන්න මේකේ කොහේ හරි කැඩිලා හෝ තැලිලා ඩිස්ප්ලේ එකේ තියෙනවද කියලා. ඒ වගේම තමයි ඩිස්ප්ලේ එක ඔන් කරලා සුදු දාලා බලන්න, කළු දාලා බලන්න කොහේ හරි එක පැචස් තියෙනවද කියලා සහ මේකේ ටච් එක ඔයාලට ටෙස්ට් කරගන්න පුළුවන්. මේකේ ඇසිස්ටිව් ටච් එක ඔන් කරලා ඉවරලා ඩිස්ප්ලේ එකේ හැමතැනම අරන් ගිහින් බලන්න හැමතැනම මේක වැඩ කරනවද කියලා. ඉතින් ඒකින් අපිට ගොඩක් ලේසියෙන්ම මේකේ තියෙන ස්ක්‍රැච් සහ ඩිස්ප්ලේ එක ගැන පොඩ්ඩක් වැඩිපුර අවධානයක් දීලා හොයන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් තැන්වල ඔයාලා දැකලා ඇති iPhone 6 එකක් හෝ 7 Plus එකක් වගේ මිලදී ගන්නකොට කියනවා මේකේ touch ID එක වැඩ කරන්නේ නැහැ අප්ඩේට් එකෙන් පස්සේ කියලා. ඉතින් ගොඩක් වෙලාවට අප්ඩේට් එකෙන් එහෙම වෙන්න පුළුවන්. හැබැයි හැමතිස්සෙම එහෙම වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට මෙන්න මේ touch ID එක වැඩ කරන්නේ නැති වෙන්නේ ඩිස්ප්ලේ එක මාරු කරපු අවස්ථාවල හරියට touch ID බටන් එක ෆිට කරපු නැති හින්දා. මොකද ඔයාලා ගොඩක් ඇඩ්ස් දැකලා ඇති අප්ඩේට් එකෙන් පස්සේ touch ID වැඩ කරන්නේ නැහැ. මෙහෙමයි කියලා ඒවා බ්ලා බ්ලා ඒවා සම්පූර්ණයෙන්ම බොරු. මොකද ගොඩක් වෙලාවට ඩිස්ප්ලේ එක රීප්ලේස් කරාම තමයි මෙන්න මේ touch ID එක වැඩ කරන්නේ නැත්තේ. ඒ වගේම touch ID එක නැති මෙන්න මේ වගේ X වල face ID එක වැඩ කරන්නේ නැත්තේ කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ ඒරියා එකට වතුර ගියපු අවස්ථාවල තමයි ගොඩක් වෙලාවට face ID එකත් වැඩ කරන්නේ නැත්තේ. ඉතින් ඒකින්ද මේ වගේ දේවල් කියලා ආව රවට්ටන්න හැදුවොත් ඔයාලා කිසිම වෙලාවට ඒවට හවු වෙන්න එපා. ඔයා ගොඩක් හොඳට ටෙස්ට් කරලා iPhone එකක් ගන්න. මොකද සාමාන්‍යයෙන් iPhone එකක් කියන්නේ Android වලට සාපේක්ෂව ගොඩක් මිල අධික මොබයිල් ෆෝන් එකක් හින්දා. මොකද මේ හැම එකම ඔයාගේ සයි. ඉතින් අනිත් කාරණාව තමයි මෙන්න මේ iPhone එකක් මිලදී ගන්න ගියාට පස්සේ හුඟ දෙනෙක්ට අමතක වෙන දෙයක් තමයි iPhone එක දැක ගමන් ආසාවට සල්ලි දීලා මිලදී ගන්නවා. බාහිරින් පේන දේවල් විතරක් බලලා. හැබැයි මම රෙකමන්ඩ් කරනවා මොබයිල් ෆෝන් එක අතට ගත්ත ගමන් පුළුවන් නම් කඩේ ඇතුලේ විනාඩි 30ක් හෝ ඊට වඩා වැඩි කාලයක් ඉඳලා iPhone එක පාවිච්චි කරලා බලන්න. මම රෙකමන්ඩ් කරනවා විනාඩි 5ක් සහ විනාඩි 15ක් වගේ කාලයක් ඔයාගේ අතට අරගෙන මේක ටික වෙලාවක් පාවිච්චි කරලා බලන්න. මොකද කියනවා නම් උදාහරණයක් විදියට ඔයාලා apps කිහිපයක්ම මේකට on කරන්න, close කරන්න සහ recent එකට යන්න, display එක on off කරන්න, flasher එක on off කරන්න, camera එක on off කරන්න සහ ඔයගේ වැඩ කිහිපයක්ම මේකේ පාවිච්චි කරලා බලන්න. game එකක් තිබ්බොත් ඒකත් ගහලා බලන්න. මොකද විනාඩි 10ක් 15ක් පාවිච්චි කරනකොට තමයි මේකේ මොන හරි issues තියෙනවා නම් ඔයාට හවු වෙන්නේ. සමහර විට ගේම් එකක් ගහනකොට GPU එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ෆෝන් එක ෆ්‍රීස් වෙලා රීස්ටාර්ට් වෙන්න බලයි. එහෙම නැත්නම් ටිකක් බර වැඩක් කරනකොට ස්ට්‍රක් වෙන්න බලනවා. එහෙම නැත්නම් හිටපු ගමන් එකපාර රීස්ටාර්ට් වෙන්න බලනවා. ඉතින් ඔන්න ඔය වගේ ඉෂුස් අපිට ඉක්මනින්ම හොයාගන්න පුළුවන්. ඔයා ටිකක් හෙවි විදියට මේක විනාඩි 10ක් හෝ 15ක් පාවිච්චි කරොත්. ඉතින් මතක ඇතුව ෆෝන් එක ගන්න ගියාට පස්සේ මේකේ මයික් එක චෙක් කරන්න, කෝල් එකක් කරන් බලන්න, කැමරා එක ඔන් කරන්න, ගේම් එකක් ගහන්න සහ මේකේ කරන්න පුළුවන් හැම වැඩම විනාඩි 10ක් 15ක් ඇතුළත කරලා බලන්න. මොකද එතනදී අපිට ගොඩක් හොඳ iPhone එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ හැමදේම ගොඩක් හොඳට වැඩ කරනවා නම්. අනිත් කාරණාව හුඟ දෙනෙක් සැලකිලිමත් වෙන්නේ මෙන්න මේ දේ ගැන. ඒ තමයි
බැටරි හෙල්ත් එක. සාමාන්‍යයෙන් ලංකාවේ iPhone එකක් second hand මිලදී ගන්න ගියාම හුඟ දෙනෙක් ආව රවට්ටන තැනක් තමයි මෙන්න මේ බැටරි හෙල්ත් එකෙන්. මොකද මම දැකලා තියෙනවා ගොඩක් second hand iPhone වල 95ක් බැටරි හෙල්ත් එක තියෙනවා 100%ක් බැටරි හෙල්ත් එක වගේ දේවල්. සාමාන්‍යයෙන් 180ට වඩා වැඩි බැටරි හෙල්ත් එකක් තියෙනවා කියන්නේ සාමාන්‍යයෙන් ඒක ගොඩක් හොඳ මට්ටමේ iPhone බැටරි එකක් කියලා සඳහන් කරන්න පුළුවන්. හැබැයි සමහර තැන්වල ඔයාලා දැකලා ඇති 95ක් තියෙනවා 100%ක් තියෙනවා මේ අවුරුදු 3-4 පරණ මොබයිල් ෆෝන් වල. එතකොට ඔයාලා ඇත්තටම හිතලා බලන්න මෙන්න මේකේ තියෙන බැටරි එකේ තියෙන ක්වොලිටි එක මෙන්න මේ නම්බර්ස් වලින් ඔයාට හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒකටත් මම අර කලින් කිව්වා වගේ කරන්න තියෙන්නේ ෆෝන් එක අතර ගත්ත ගමන්ම බැටරි ලෙවල් එක බලන්න. මෙතනින් බැටරි ලෙවල් එක බලලා විනාඩි 15ක් 20ක් පාවිච්චි කරනකොට ගොඩක් ඉක්මනටම බැටරිය බහිනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට හිතා ගන්න වෙනවා බැටරි එකේ ලෝකල් එකක් එහෙම නැත්නම් මේකේ බැටරි එකේ ආයු කාලය මෙතනින් ඉවරයි කියන එක. හැබැයි සමහර ඩිවයිසස් තියෙනවා 100%ක් බැටරි හෙල්ත් එක තිබිලත් සාමාන්‍යයෙන් විනාඩි 5ක් 10ක් පාවිච්චි කරනකොට බැටරි හෙල්ත් එකම 90කට විතර අඩු වෙන තියෙන අවස්ථා. ඉතින් මම ඇත්තට මේවත් දැකලා තියෙන හින්දා බැටරි හෙල්ත් එකෙන් කවදාකවත් ඕක මනින්න එපා. මම කිව්වා වගේ 180ට වඩා බැටරි හෙල්ත් එකක් තියෙනවා නම් විනාඩි 10ක් 15ක් පාවිච්චි කරලා බලන්න. ඒකෙන් ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ෆෝන් එකේ බැටරි එක මොන වගේද තියෙන්නේ කියලා. මොකද මෙන්න මේ බැටරිය ඊට ගොඩක් ඉක්මනටම බහිනවා නම් ඔයාලට පුළුවන් මේ ෆෝන් එකේ ගානෙන් අපිට බැටරි එක රීප්ලේස් කරන ගාන අඩු කරලා ටිකක් අඩුවට මෙන්න මේ iPhone එක ගන්න. කොහොම නමුත් ඔයා විකුණන කෙනෙක් නම් බැටරි එකේ සිරාවටම ලෙඩක් තියෙනවා නම් ඔයා ගන්න කෙනාට ඒක ඇත්තටම සඳහන් කරන්න මේකේ බැටරි එකේ මේ ඉෂුව එකක් තියෙනවා. එහෙම නැත්නම් මට සල්ලි ප්‍රශ්නයක් වෙලා දැම්මෙත් මේකට ලෝකල් බැටරි එකක් කියලා. මොකද එහෙම කරන එකෙන් ගොඩක් හොඳ අන්ඩර්ස්ටෑන්ඩ් එකකින් අපිට ඩිවයිස් එක විකුණන්න පුළුවන් සහ ගත්ත කෙනාටත් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න සහ යාට සල්ලි තිබිච්ච වෙලාවක බැටරි එකක් රීප්ලේස් කරන්න පුළුවන්. අනිත් කාරණාව තමයි iPhone එකක් මිලදී ගන්නකොට සාමාන්‍යයෙන් Android එකක් වගේ නෙමෙයි iPhone වල second hand market එකේදී අපිට ගොඩක් හම්බෙන්නේ ලෙඩ වැඩියෙන් තියෙන iPhone. ඉතින් එහෙම බලද්දී අනිවාර්යයෙන්ම check කරන්න ඕන දෙයක් තමයි මම මුලින් සඳහන් කරා වගේ network එක. ඔයා SIM එකක් තියෙනවා නම් දාලා බලන්න ගොඩක් හොඳට call එකක් යනවාද සහ එහා පැත්තේ ඉන්න කෙනාට ඇහෙනවාද. ඒ වගේම Wi-Fi call එකක් කරන් බලන්න. මොකද සමහර විට මේකේ Wi-Fi network වලත් issues තියෙන්න පුළුවන්. ඒ වගේම call එකක් ගන්නකොට display off වෙනවද කියලාත් බලන්න. මොකද මේ sensors වැඩ කරන එකත් අපිට අනිවාර්යයෙන්ම වැදගත්. ඒ වගේම මේකේ සින්දුවක් play කරලා සහ voice එකක් record කරලා බලන්න mic එක සහ speakers ගොඩක් හොඳට වැඩ කරනවද කියලා. ඉතින් මේ විදිහට check කරලා නම් ආසන්න වශයෙන් mobile phone එකක් ගන්න ගියාට පස්සේ පැයකට වඩා නොඅඩු කාලයක් වට ගත කරන්න සිද්ධ වෙනවා. ගොඩක් හොඳ iPhone එකක් select කරගන්න. කොහොම නමුත් මෙන්න මේ හැම දෙයක්ම ඔයා check කරලා ඉවරයි නම් අවසානයේදී ඔයාලට පුළුවන් මේකේ තියෙන ME එක check කරලා ඔයාලට බලන්න මෙන්න මේකේ GSMA කියන එක blacklist වෙලාද කියලා. සාමාන්‍යයෙන් මෙතන clean තියෙනවා නම් අර කලින් කියපු දේවල් ඔයා හරියට බැලුවා නම් මම හිතනවා ඔයාලට හම්බෙලා තියෙන ගොඩක් හොඳ මට්ටමේ iPhone එකක්. ඉතින් අද කතා කරේ ගොඩක් හොඳ iPhone එකක් ඔයා තෝරගන්නේ කොහොමද කියලානේ. ඊළඟ එපිසෝඩ් එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ලංකාවේ shops කිහිපයකටම ගිහිල්ලා සහ ටිකක් ලොකු stock එකක් තියෙන shops ගැන විතරක් ඔයාලට second hand mobile phone එකක් ගන්න තැනක් recommend කරන්න. මොකද ඕනමට එපාවට shop එකක් recommend කරාට පස්සේ එතන mobile phones නැත්තම් ඒකෙන් ඔයත් අපහසුතාවයට පත් වෙනවා සහ මමත් අපහසුතාවයට පත් වෙනවා. ඒකින්ද ගොඩක් හොඳ ටිකක් ලොකු stock එකක් තියෙන තැනක් විතරක් මට හම්බුනොත් මම අනිවාර්යයෙන්ම මේවා recommend කරන්නම්. ලංකාවේ තැන් කිහිපයක්ම හරි කමන්නේ. ඉතින් කොහොම නමුත් අද කතා කරපු මෙන්න මේ point 10ට ඇරෙන්න මීට වඩා දේවල් ඔයා දන්නවා ඇති. ඔයා මේ වෙනකොට iPhone පාවිච්චි කරන කෙනෙක් නම් මතක ඇතුව ඒ දේවල් ගැන පල්ලා කමෙන්ට් එකක් දාන්න. useful ideas ටිකක් තිබ්බොත් මම අනිවාර්යයෙන් මේ කමෙන්ට් එක පින් කරනවා. සහ මගේ අතින් මොන හරි වැරදි දෙයක් කියුණා නම් ඒව ගැනත් මතක ඇතුව පල්ලා කමෙන්ට් කරන්න. ඉතින් මම හිතනවා ඇත්තටම iPhone එකක් ඔයා මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති. සහ මේ වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ කියලාත් මතක ඇතුව පල්ලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ආට පුළුවන් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ආට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo එකකින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.